මට කියන්න තියෙන්නේ ෆින්ලන්ඩ් යන අපේ සීනය සැබෑ කරලා දුන්නේ නේර්ලන්ඩ් ආයතනය. ඉතාමත් දක්ෂ ලෙස ඒගොල්ලෝ හැම දෙයක්ම අපිට උදව් කරා. යන නියම ප්‍රොසෙස් එක තියෙන්නේ ඕනම කෙනෙක්ට. මෙතන තමයි මම නම් කියන්නේ හරි පේෂන්ට් වෙන්න ඕන. යම් කිසි කෙනෙක් දැන් අපි දෙයක් කරගන්න ඕන නම් ටික කාලයක් ඉන්න ඕන හරියටම වැඩක් කරගන්න නම් ඉතින් ඒ වලට හරි ස්ටෙප් එක දෙනවා මේ නේර්ලන්ඩ් ආයතනය. අපි ඕන වෙලාවක යමක් කරගන්න සෑහෙන්න දුවනවා කරගෙන මේ දුර ඒ වගේ ප්‍රශ්න ආව අපිට. ඒ වුණාට ඒගොල්ලෝ හරි මාර්ගයේ හරි ගස්සලා දීපු හින්දා තමයි අපේ මේ සීනය සැබෑ වුණේ. තව එකක් තමයි වෙන තැන් වලත් අපි try කරලා බැලුවා අපිට යන්න ඕන මේ වගේ තියෙනවද කියලා හොඳ තැන්. අපිට හරි ගියේ නෑ ඒ තැන් ඇත්තටම. මේ තැන තෝරගත්ත අපේ ෆැමිලි එකටම හොඳ තැනක් කියන එක තාමත් සුළු කාලයකදී වැඩ ටික අපිට කරලා දුන්නා. ඉතින් ආයතනයක් වශයෙන් මේක අපි හොඳ ලොකු ටීම් එකක් මහා ශ්‍රමයක් දරන්නේ උදේ රෑ කියලා මොකුත් නෑ. අපි කතා කරා මේගොල්ලෝ අපිට කතා කරනවා කියලා අපිට කියනවා මේ මේ ඩොකියුමන්ට්ස් පැත්තෙන් මේ කරන්න ඕන ටික කිව්වම අපි ඉක්මනට අපි කරලා දුන්නාම අපිටත් ඒගොල්ලෝ ඒ සර්විස් එක දුන්නා. අපි ඉන්දියාවේ ගියා. ඒ තැන් තැන් වල ඉඳන් ඒගොල්ලෝ හොයලා දුන්නා අපිට ඉන්න තැන් කිසිම ප්‍රශ්න නෑ. හොඳ අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් තවත් කෙනෙක්ගේ සීනය සැබෑ වෙන්න නම් මේ වගේ ආයතනයකට ඇවිල්ලා ඒගොල්ලොත් එක්ක ඕන දෙයක් කතා කරන හරි සුවදයි. ටීම් එක නම් හරිම හරි ඒක එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ අපිට සෑහෙන උදව් ටිකක් ලැබුණේ මේ ටීම් එක නිසා. ඉතින් ඕන කෙනෙක්ගේ තවත් රට යන බලාපොරොත්තුවක් තියෙනවා නම් ඉගෙන ගන්න හරි ජොබ් එකට හරි මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න ඕන වෙලාවක ඒ ගැන හයිලි රෙකමන්ඩ් කරනවා මම..